අවස්ථාවට සහභාගී වෙලා ඉන්න ඔබ සියලු දෙනාගුණත් අවසරයි. පළමු කොටම මේ යෝජනා විශ්ව සකස් කිරීම සඳහා විවිධ දායකත්ව සපයපු ඒ සඳහා මැදිහත් වුණු බොහෝ පිරිසක් ඉන්නවා. ඔවුන්ටත් අපි ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම ජනවාරි මාසයේ 8 වෙනිදා එතෙක් පැවති රාජපක්ෂ පාලනය බිඳවට්ටන්න මේ රටේ ජනතාව සමත් වුණා. राजपक्ष अपे रट नीति विधान आधिपत मुलुमनिम कड़ावट राज्य बोट परिवर्तने करमी तीब अपे रटे प्रजातंत्रवाद सा निदहस मुलुमनिम औरमीन गमन घट अवतीर्ण वेला तीब अपे रटे सामान्य जनता वगे सितुम पेतुम आकल्प मुलुमनिम यटपत्कर लद राजपक्ष सह ओहु वटायन कुडा खंडायमगे सितुम पेतुम आकल्प अपे आकल्प बाट पात्क्रीम सदाहु दैक्मक कटयुतु करमिन तिबुनु एनिसा राजपक्ष पालने बिंद वेट्टु युतुमाई ए पिलिबद ममेतान्नि अपि कातरवत् विवादयक् तिबुनि ने तो जनवरी मासे 8 वेनिदा ए राजपक्ष गमन करमिन तिबुनु गमन मावत बिंद वेट्टु एत्तटम बिंद वेट्टु नेत्नाम जनवरी मासे 8 वेनिदा हिटप जनाधिपति राजपक्ष महात्म जनाधिपति वर्ण कंदवाणि तव अवृद्ध दिखाक्तिबीदी उदोगे नीलकाले मुलुमनिम अवसन्वीति बेदी निवे तव अवृद्ध दिखाक्तिबीदी ओहु दिदास दाहे महामति वर्ण पशु जनवरी मास दिदास दाहे जनवरी मास विशिपस्वंद जनाधिपति दूरेट पात्तिला अगोस्त मासे दाहे पमन वेनकुट එන පළමු දූර කාලයේ නිල කාලයේ අවසන් වීමට පෙර පළවෙනි දූර කාලයේ නිල කාලයේ අවසන් වෙන්න තිබුණේ 2010 නොවැම්බර් මාසෙ. දැන් පළවෙනි දූර කාලයේ නිල කාලයේ අවසන් වෙන්න පෙර දෙවෙනි දූර කාලයක බලයක් පත් කරගෙන අගෝස්තු මාසයේ 16 වෙනිදා පාර්ලිමේන්තු යෝජනාවක් ගෙනව තුන්වෙනි දූර කාලයේ සඳහා බලයක් පත් කරගන්න दिदास पहे बलेट पत्न ओके दूरकाले बलंगु दिदास दहाय दिदास इकुलहे नवंबर दक्वा ओहु दिदास दहाय जनवरी वल जनाधिपति वरने पवत्तन पलवेनी दूरकाले काले अवरुद्धक अडुवेन ए अवसन वेनव दिदास दहाय नवंबर वल अवसन वीमट पिर तुंगेनी दूरकालेट न्यायपत्रे हदागन पलवनी दूर काले अवसन वीमट पेर देवन दूर काले औदू हयाक पत्कर तुंगनी दूर कालेट न्यायपत्र सकस्कर ये न्यायपत्रे गमन करानाम राजपक्ष पालने बिंद राजपक्ष पालने दिदास विशी देख दक्वा अपेरट पालने करन दिदास विशी देख दक्वा हु पालने करन वकिल कियानी जनवरी मासे 8 वेनिदा फन्नी क्रिया मार्ग की किसी से පරාජයට පත් කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉසහු පරාජයට පත් කරන්න හැකිය ලැබෙන්නම ඊට වඩා මහා ලී වැගිරීමකින් මහා ගැටුමකින් තමයි රාජපක්ෂ පාලන බිඳ වටන සිද්ධ වෙන්නේ. එනිසා ජනවාරි මාසේ 8 වෙනිදා මහජනය මැතිවරණයකින් ගොඩනැගී තිබුණු මහා වියරු ඒකාධිපති පාලන බිඳ වැටේ. ඒක ජයග්‍රහණය. වර්තමාන ආණ්ඩුව හෝ පාලකයන් හෝ කරන කියන දේ අනුව जनवरी मासे 8 වෙනිදා අවලංගු වෙන්නේ නේ අපි ප්‍රවේශම් වෙන්න ඕනකම තිබෙනවා මතයන් ගොඩනැංවීමේදී බොහෝ උත්සාහ කරමින් තිබෙනවා ජනවාරි මාසේ 8 වෙනිදා වැරද්දක් ලෙස අර්ථකථනය කරන්න ඒ කිසිසේත්ම වැරද්දක් නෙවෙයි අපි වර්තමානය පිළිබඳව අදහස් ඉදිරිපත් කළ යුතු වන්නේ වර්තමානයේ තේරුම් ගත යුතු වන්නේ ජනවාරි මාසේ 8 වෙනිදා නිවැරදිතාවය මත පය තබාගෙන එසේ නැතුව වර්තමානයේ සිදුවෙන සිදුවීම් අපි අර්ථකථනය කරන්න සිද්ධුතු මදක සමහර තැන්වල අර්ථකථන තිබුණා මහින්ද හිටියන මීට වඩා හොඳයි වගේ කිය. මොකද ඒ අර්ථ නිරූපණය කිසිසේත්ම යායිතුනේ. එනිසා ඒ කාල පරිච්ඡේදයේ ජනවාරි මාසේ 8 වෙනිදා දක්වා ආපු ගමන් මග ජනවාරි මාසේ 8 වෙනිදා නිමා කරා. ඒක කළ යුතු දෙයක්. හැබැයි ඒ මොහොතේදී ජනතාවගේ අරමුණු බලාපොරොත්තු අපේක්ෂාවන් තිබුණා. ඒ අපේක්ෂාවකින් සැබවින්ම අපි තේරුම් ගන්න මොනතරම් ප්‍රමාණයක්ද මේ පාලකයන්ගෙන් කළ හැක්කේ කෙනෙක් පිළිබඳ අවබෝධයකුත් අපිට තිබුණා.
जनता लुक बलापुरटे अति जनता लुकुअरमुन उल्टे अति जनता लुकु अपेक्षा उल्टे अति हेबे ये वगे इताम साधारण करगत हेकि प्रमाण पीलबद अवबोधि कुटपिट तिबू ये अवबोध्य सहित मतमय जनवरी मस अटिंद क्रियादा अपे कुटस नियोजन विमी तिबी इमन तुव विन विन महा दिगुकालीन विप्लव अपेक्षा किसी से तिबुने अंतरकाल नै वगे अपी तुलना कुडा राजपक्ष पालन बिंदवैटीम पमनात्म केन्द्र करगत सा यम समाज प्रति संस्करण तिटगा दिन गि अभिलाषक तिबुन मुकद ये गोडनगे पालक अंगे कमेतम निवे पालने मून दीति बिना अभियोग अंत पालने पवत्वागने दिदास की दाहत्न संशोधने गिने चंद्रिका कुमार तुंग मेतनी कमेतम निवे अब मतक यात्रिक साकुआ मे मातक्यवे साकर मगे देवा गलवी यानी दाहत्न संशोधन सिद्धुन दीतम जनाधिपति वर या सत्वतिबुन बलय यम प्रमाणिकट स्वाधीन कुंस स्वभावित पवरागिनी इतर ऐ साकच्चा विधि मे महा समग साकच्चा क्रमिति बिन्नी मा सत्वतीन बल इवत् क्रीम संधा नीद कील हेब ऐट दाहत्न संशोधन एकंगतावेकट एमट हेकियाव लबिन्नी ए विलावे बल पवत्वागिन याम संधा मून दीपु अर्बुदय केतुकट देन मे निश्चित मुहूर्ते बले पवत्वागिन यामे अर्बुदयकट मे पालने मुहूर्त दिला तिबिनो मुकद बले केंद्र देहिक तिबिनो मैत्रीपाल जनाधिपतिमा समग बल केन्द्र ओवेग तव शक्तिमत्कनी संधान प्रयत्न रणिल विक्रम सिंह महात्म मत पल पदन बल केन्द्र अतिबिन इतकोट मेहमे एकावधि अतिबुना जनाधिपति चंद्रिका मेथिनी अगमति रणिल विक्रम सिंह महात्म्य हेब इतकोट मुलुमणि मगत्म चंद्रिका मेथिनी निष्क्रिय जनाधिपति वरे कटियट बल केन्द्र मुलुमणिम रणिल विक्रम सिंह महात्म गुडन तिबुन मे निश्चित मुहूर्त दिगत् मे बल केन्द्र दिखम यम बलया नियोजने कर्मी तिबिन मैत्रीपाल सिरिसेना महात्मा जनाधिपति वर हेटियट श्रीलंका निदास पक्ष बल अत्पत्कर गणिमी नवत तम मट बल गुडनगीम सदा ऊ पुरेक मेदियमिक निर्तला रणिल विक्रम सिंह महात्म तमंग मंत्री एकसिया अतिथि आगन पार्लिमेंट तुलत अनेकुतायतन तुलत तमंग बल अत्पत्कर गणिम सदा ऊ क्रियावल निरतवीमती मेन्न मे अवस्थाव अपिट इडक निर्माण विला तिबिन यम प्रति संस्करण टिकक दिनागन मेकिता वेदगत अवस्था किल अभी मेते कपी नोतिबुनु अवस्था एवगे मतमय निर्माण सूर्य की पेकटेक एक जनवरी मसे अटविंद जनता अपेक्षा बनु एक हुदु आंड पेरली इतने यम देशपालन पर्यवर्तने को ओमनावंतिबुन ए ओमनावन मत पदनंगु जनमते कुत्तिबिनो आंड अतर बल केन्द्र देखक्वगेम जनता ओमनावन इटुकरगेनिम सदा जनमते कुत् गुडनगिलतिबिनो मेन्न मे अवस्था वेदगत अवस्था यम कड़ी प्रति संस्करण टीका मे समाज अत्पत्कर गणीम विन्विन इन पिकट बोर्ड के सीमा निवे अब हाँ बलापुर अति मेक इटुकरगत हेकीन विश्वास के युत अभी मेदि हिमती उदाहरण कट गु मे विधायक जनाधिपति दूरे मे मे युवत्कल युत दम बेल बेल मट मेकन हापटी एक्वेदे ना ऐमे वियरु सत्वेट पेन्नुंकर विधायक जनाधिपति दूरी मे निश्चित काले हापटी हापटी बट पत्रातिबिन्नी मे बल केन्द्र हेतुकुटगे कोई मोहतक हरी विधायक बलया पार्लिमेंट बलया इकट पेलग हेम मोहतक दिम नवत मे वियरु सत्व नेगटिव ने वल को मेमूत राजपक्ष वगे निवीन मैत्रीपाल महात्म के दैन अन्नी का विधायक जनाधिपति दूर अपसट कने वगे निकील दिन समहराय की मे क्रियात्मक मदि निकील इतना दें दें समहराय की दें वह मे अंडू पुपन गेलि अकुलाक होने की हे भाई एक सिद्धवीति बिन्न मे बल केन्द्र दिखक बल केन्द्र गत विलाति बिन्न विधायक जनाधिपति दूर पार्लिमेंट बल इकट पेलगैन ओण मोहतक मे वीर सत्व नगटिंड पुलवा इन सब मे बल केन्द्र दिखती अवस्था मतमय मे विधायक जनाधिपति अहोशिखर गणीम संधावन बलवत् मेदिहत्म इडकडपिहदागन पुल अंकमति बेन्नी सा कल्पना करनामीक एक्तटम महाजन बलयकरा पार्लिमेंट्वे सानिकुत्तायत नगरापट लभीति बिन यंग अवस्थावन उपयोगकरगन विधायक जनाधिपति अहोशिखर गणीम संधाऊ मेदिहत्म सार्थपरिमकर गणीम अपेक्षा कपटति बिन
යම් විශ්වාසයකුත් තිබෙනවා. මොකද මෛත්‍රීපාල මහත්මගෙන් පැත්තෙන් බැලුවත් එතුමා එකඟ වෙලා තිබෙන්නේ නැවත ජනාධිපති ඡන්දයකට තරඟ වදින්නේ නැහැ කියලා. එතුමා කියලා නෑ නැවත අගමැති ධූරයට තරඟ වදින්නේ නැහැ කියලා. ඒ මොකද එතුමා ප්‍රකාශ කරේ නැවත ජනාධිපති ධූරයට මම තරඟ වදින්නේ. මොකද එතුමා කිව්වේ නෑනේ අගමැති ධූරයට තරඟ වදින්නේ නැහැ කියලා. එනිසා එතුමාගේ පැත්තෙන් බැලුවත් එතුමාට මේ විදායක ජනාධිපති ධූරය අයින් වෙලා අගමැති බලයක් නිර්මාණය වෙන එකේ අවස්ථාවක් තිබෙනවා. ඒකයි මේ කියන්නේ. එනිසා මෙන්න මේ අවස්ථාව අපිට උපයෝග කරගන්න පුළුවන් කියන විශ්වාසයක් තිබෙනවා. ඊළඟ අපි ගත්තොත් දැන් අමාත්‍ය මණ්ඩල වගේ අමාත්‍ය මණ්ඩල පත් කිරීම පිළිබඳව ඒ කියන්නේ දැන් ජනතාවගේ තිබෙනවා මේ අපි අපේක්ෂා කරපු දේ නෙවෙයි අපි කවුරුත් අපේක්ෂා කරපු දේ නෙවෙයි ජනවාරි මාසයේ 8 වෙනිදා පරාජයට පත් කරපු විදිය ඒ පරාජයට පත් කර රාජපක්ෂ මහත්මයා විතරක් නෙවෙයි විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් දනුකඳේ ගන්න විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් සිරගත කරන්න විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ පන්ති තහනම් කරන්න විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට නොගැලපෙන වචන වලින් කතා බස් කරන ලද එස්.බී. සානායකලා පරාද කරා. හැබැයි එස්.බී. සානායකලා නැවත මේ කැබිනට් මණ්ඩලයේ නියුක්ති බවට පත් වෙලා තිබෙනවා. ඒ වගේම වංචා දූෂණ පිළිබඳව විශාලතම සමාජ මත ගොඩනැගුණේ ජනවාරි මාසයේ 8 වෙනිදා. හැබැයි වර්තමානයේ FCID එකේ පරීක්ෂණ පැවැත්වෙන කණ්ඩායම් ගණනාවක් මේ කැබිනට් මණ්ඩලයේ අමාත්‍ය ධූරක බවුන. හෙජින් ගනුදෙනුව පිළිබඳවත් බාලතෙල් ගෙන්වීම පිළිබඳවත් FCID එකේ පරීක්ෂණයක් යමින් තිබෙනවා. ඒකේ ප්‍රධාන චූදිතය බවට පත් වී තිබෙන්නේ සුසිල් පියම ජයන්ත. ඔහු අද කැබිනට් මණ්ඩලය නියෝජනය කරනවා. සතොසට බහණ්ඩ ගෙන්නවා. ඒ බහණ්ඩ තමගේ ගෙදර බා ගැනීම පිළිබඳව අනුරයාපට එරෙහිව FCID එකේ පරීක්ෂණයක් අහවර කරලා තිබෙනවා. ඒක අවසන් කරපු පරීක්ෂණයක්. නමුත් ඔහු කැබිනට් මණ්ඩලය නියෝජනය කරනවා. විදේශ සේවා නියුක්ති කාර්යාංශ මුදල් විශාල ප්‍රමාණයක් නාස්ති කරලද විශාල ප්‍රමාණයක් අපත යොදවන ලද ඩිලාන් පෙරරගේ පිළිබඳව පරීක්ෂණයක් දියත්ලා තිබෙනවා. ඔහු අද රාජ්‍ය අමාත්‍යවරයෙක් හැටියට කටයුතු කරමින් තිබෙනවා. එනිසා වංචා දූෂණ නාස්තිය පිළිබඳ තිබුණු මුළු සමාජ මතයම කනපිට හරවලා තිබෙනවා. කනපිට හරවලා තිබෙනවා විතරක් නෙවෙයි අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් වංචා දූෂණ කමිටුවක් තිබුණා. ওই වංචා දූෂණ කමිටුවේ නීති උපදේශක හැටියට කැඳෙව්වේ තිලක් මාරපණ මහත්මයා. තිලක් මාරපණ නීති උපදේශක. ওই ඒ වංචා දූෂණ කමිටුවේ අග්‍රාමාත්‍යවරයාගේ උපදේශක හැටියට තිලක් මාරපණ මහත්මයා. ඔතන සාකච්ඡාවට බඳු වුණා එවන්ගාඩ් ගනුදෙනුව පිළිබඳව. එවන්ගාඩ් ගනුදෙනුව පිළිබඳව සාකච්ඡාවට බඳු වුණා විතරයි පහවදා ගිලා තිලක් මාරපණ එවන්ගාඩ් මුණ ගිහිලා නඩුව ගවාර ගන්නවා. මම නඩුව කරන්නම් කියලා. ඉතින් මොකද්ද? PLC එකේ මහජන බැංකුවේ ලීසින් පීපල්ස් ලීසින් කම්පැනි එකේ වාහන විශාල ප්‍රමාණයක් සජින් වාස්ට ලබා දීලා ඒ වාහන නැවත ඒ අදාළ වාරික නොගෙවීම හේතු කොටගෙන ඒ වාහන නැවත අය කිරීමේ ක්‍රියාමාර්ගය PLC එක ගත යුතුව තිබුණා. PLC එක අත්තරලා තිබුණා. වාහන 50කට අධික ප්‍රමාණයක් බැංකුවට බැංකුව විසින් ලීසින් කරලා ලබා දීලා තිබුණ දේ නැවත පවරා ගැනීම තිබුණා. පවරා ගන්න නැතුව දීලා තිබුණා. දැන් සජින් වාස්ත විතරක් නෙවෙයි පස්සේ තියෙන්නේ PLC එකටත් පස්සේ තියෙනවා. අග්‍රාමාත්‍යවරයාගේ වංචා දූෂණ කමිටුවේ නීතිඥ මහත්තයෙක් ගිහිල්ලා PLC එක හම්බෙලාගෙනවා මම නඩුව බාර ගන්නම් කියන. ඉතින් මොකද සිද්ධ වෙන්නේ? මේ සත්‍ය කරුණු කියන්නේ. එනිසා දැන් වංචා දූෂණ නාස්තිය පිළිබඳ වංචනිකයට දඬුවම් ලබා දීම පිළිබඳව බලාපොරොත්තුවක් තිබුණා. හැබැයි දැන් අපි මේ යෝජනාවෙන් කියනවා මේ බලාපොරොත්තු එහෙම අත්තරින්න බෑ. එහෙම නිකන් ආ දැන් වංචනිකු ටික තමයි ආවේ. ඒගොල්ලෝ තමයි කැබිනට් මණ්ඩලෙ ඉන්නේ. ඒගොල්ලොම තමයි දැන් නඩු කරන්නේ. ඒගොල්ලොම තමයි මේක බාර අරගෙන තිබින්නේ. එනිසා දැන් මේක අත්තරින්න බෑ. අපි බලපෑමක් කළ යුතුයි. ඒ පරීක්ෂණ කඩිනම් කිරීම සඳහා සහාය පරීක්ෂණ වලට කෙරෙන අනිසි බලපෑම් නතර කරන්න. කවදාහරි අපි ඉල්ලා ඉන්නවා FCID එක බාර නියෝජ්‍ය ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාගේ දුරකථනය බලන්න. දුරකථන බිල්පත කවදාහරි මේ රටේ පරීක්ෂා කරන්න. කවුරු හරි අද කට උත්තර ගන්න දෙනවා කියපුවම කී දිනක් කතා කරනවද කියන. කොහොමද ගන්නෙ? ඉඳගෙනද ගන්නෙ? හිටගෙනද ගන්නෙ? ගණ්ඩ මොනද? මේව සිද්ධ වෙලා තියෙන්නේ. එනිසා වංචා දූෂණ නාස්තිය පිළිබඳව ඒ ගොඩනැගුණු ජනමතේ නිකන් යටපත් කරමින් කවුරුවාවත් එකයි කොහොමවත් මේව කරගන්න බෑ. මේව වළක්වන්න පුළුවන් දේවල් නෙවෙයි. නෑ මේ වැළක්විය යුතුයි. ඒ සඳහා දඬුවම් ලබා දීම සඳහාම මේ අරගල ඉදිරියට ගෙන යාම සඳහා මැදිහත් වීමක් අවශ්‍ය බව අපි
තේරුම් අරගෙන තිබෙනවා ඒ සඳහා යෝජනා අපි අතුලත් කරලා තිබෙනවා ඊළඟ මේ අමාත්‍ය මණ්ඩලයේ වැඩි කිරීම පිළිබඳව ගත්තාම ව්‍යවස්ථාවේ 19 වෙනි ආණ්ඩුක ව්‍යවස්ථා සංශෝධනයේ තියෙන ඇමතිවරු 30යි නියෝජ්‍ය සහ රාජ්‍ය ඇමතිවරු 40යි අපි මේ සාකච්ඡාවට සම්බන්ධ වුණා සාකච්ඡා වෙලාදී අපි කිව්වා ඇමතිවරු 30යි ඉන්න පුළුවන් නියෝජ්‍ය ඇමතිවරු 30යි ඉන්න පුළුවන් ඇමතිවරු නියෝජ්‍ය ඇමතිවරු රාජ්‍ය කියලා එකක් දාන්නේ මොකක්ද රාජ්‍ය කියලා කියන්නේ දාන එකේ කිසි තේරුමක් නැහැ එකයි තියෙන්නේ මොකද්ද ඇමතිවරයාට සමාන වරප්‍රසාද ලැබෙනවා ඇමතිවරයා කැබිනට් මණ්ඩලයට යනවා රාජ්‍ය ඇමතිවරයා කැබිනට් මණ්ඩලයට යන්නේ ඔච්චරයි වෙනස නියෝජ්‍ය ඇමතිවරයායි සහ රාජ්‍ය ඇමතිවරයා අතර වෙනස නියෝජ්‍ය ඇමතිවරයාට දෙන්නේ නියෝජ්‍ය අමාත්‍යවරයෙකු වරප්‍රසාද රාජ්‍ය ඇමතිවරයාට දෙන්නේ කැබිනට් අමාත්‍යවරුන්ගේ වරප්‍රසාද ඔච්චරයි වෙනස වෙන කිසි කාර්යභාරයක් නියෝජ්‍ය අමාත්‍යවරයාගේ වෙනසක් නැහැ රාජ්‍ය ඇමතිවරුන්ට නිසා අපි 19 වෙනි සංශෝධන හදන වෙලාවේද අපි කිව්වේ ඇමතිවරු 30 නම් ඉන්න පුළුවන් නියෝජ්‍ය ඇමතිවරු 30යි කියලා. හැබැයි ඒක අපේ වමනාවට සම්මත කරගන්න බෑ. ඒක ලොකු එක 40යි නියෝජ්‍ය සහ රාජ්‍ය කියලා දෙමු. හැබැයි ඒ වගේම කොන්දේසියක් දාගත්තා වැඩි කරනවා නම් ජාතික ආණ්ඩුව ගොඩනගෙන හැබ අවස්ථාවේදී මේක වැඩි කරගන්න පුළුවන් කියලා. පාර්ලිමේන්තුව අනුමැතියට යටත්ව. දැන් පාර්ලිමේන්තුව අනුමැතියට යටත්ව ඒක වැඩි කරගත්තා. වැඩි කරගෙන ඒක ඇමතිවරු 48 දක්වත් ඉගෙන 30 ඉඳන් 48 දක්වා සුවල්ප ගණක් නෙවෙයි සිර 60ක වැඩිවීමක් ඇමතිවරු 30යි ඇමතිවරු 48 දක්වා 18ක වැඩි කරගත්තා එතකොට අමාත්‍යවරුන් 30කින් රටක් පාලනය කරන්න පුළුවන් නම් විෂයන් බෙදන්න පුළුවන් නම් 48ක් ඕනෙ වෙන්නේ මොකටද එහෙනම් ජාතික ආණ්ඩුවක් හදනකොට රට ලොකු වෙනවද ජාතික ආණ්ඩුවක් හදනකොට වැඩ වැඩි වෙනවද නැ කිසි පදනමක් මේකේ නැහැ ඒ නිසා අපි මේ සංශෝධනය ඇතුළත් කරලා තිබෙනවා අමාත්‍යවරු වැඩි කර ගැනීම සඳහා පාර්ලිමේන්තුවේ තියෙන අයිතියත් අපි අයින් කරන්න ඒ විතරක් නෙමෙයි විෂයන් විද්‍යාත්මක බෙදන්න ඕන රටක් මොකද්ද මේ කරලා තිබෙන්නේ පිටකොටුවේ බස් නැවතුම් පොළට ගුවන් තොටුපළ එකතු කරලා දෙකම තොටුපළ වලනේ ඉතින් පුදුම වෙන්න ඕනේ වැලි තොටුපළකුත් එකතු කරනකොට ඔයනික මේ මේ මනම් පිටියේ වැලි තොටුපළ නේ ඒ කියන්නේ වෙන මොකුත් නෙවෙයි සිරිපාල ජේෂ්ඨ අමාත්‍යවරේ ඔහුට ප්‍රවාහන අමාත්‍ය ප්‍රමාණවත් නේ ඔහු මොකද්ද කරේ මට ඉතුරු කෑල්ලක් ඕන කියලා ගුවන් තොටුපළ එකට දාගත්තා දැන් සංස්කෘතික ඇමතිතුමාගේ ප්‍රශ්නේ ගත්තොත් වයඹ සහ සංස්කෘතික ඇමති. එයාට කුඩා විෂයම් ප්‍රමාණයක් තියෙනවා සංස්කෘතික විෂයම් වැඩි ප්‍රමාණයක් දීලා තිබෙනවා අධ්‍යාපන අමාත්‍යංශයට. ඒතර හැබැයි වයඹ සහ සංස්කෘතික ඇමති තමයි නාවින්න මහත්මයා. හැබැයි නාවින්න මහත්තයට දාලා තියෙන මොකද්ද? ආගමන විගමන දෙපාර්තමේන්තුව පාස්පෝර්ට් කාර්යාලය. අපිට තේරෙන්නේ වයඹ සම්වර්ධනයේත් එක්ක කොහොමද පාස්පෝර්ට් කාර්යාලය ඉන්නේ? සංස්කෘතික අමාත්‍යංශෙත් එක්ක කොහොමද පාස්පෝර්ට් කාර්යාලය ඉන්නේ? ඒ කියන්නේ මොකද්ද? අර කෑලි මන්ද වුණාම තවන් කොහින් අනික කෑල්ල කරන් දානවා මහා මාර්ග සහ විශ්වවිද්‍යාල චුට්ටක්රි සම්බන්ධයක් හැදෙන්නේ ළමයි පාරේ ඉන්න එක විතරයි මේ මේවට ඕනේ නැද්ද මොකද මේ රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ සාකච්ඡාවේදී අපි එක වෙලාවකදී පෙන්වා දුන්නා මේ සඳහා 19 වෙනි සංශෝධනයේටම ඇතුළත් කරන්න ඕන අමාත්‍යංශ ගණන වගේම අමාත්‍යංශ විෂයන් මොනවද කියලා ඒ වෙලාවේද ඔහු කිව්වේ විෂයන් පිළිබඳ ව්‍යවස්ථාවට අතුල් කරනව වෙනුවට විෂයන් බෙදීම පිළිබඳ පනතක් පාර්ලිමේන්තුවට ගේනවා කියන්නේ. දැන් එතකොට අපේ අපේක්ෂාව මෙන්න මේ පනත පාර්ලිමේන්තුවට ගෙනවා ගැනීම. ඒක කළ හැකි කියලා අපි විශ්වාස කරනවා. මොකද අපි මේ සඳහා දැන් ඔවුන් ගේන්නේ නැත්නම් අපි පනත කදලා පාර්ලිමේන්තුවට දාන්න ඕන. අපි උත්සාහ කරන එක කරන්න. මොකද විපක්ෂයේ මන්ත්‍රීවරුන්ට පනත කදලා පාර්ලිමේන්තුවට දාන්න හැකියාව තියෙනවා. අපි ආණ්ඩුවට කියමු. නැත්නම් අපි මේ පනත හදලා පාර්ලිමේන්තුවට දාන්න ඕන. වංචා දූෂණ පනතේ තියෙන සංශෝධන පනතක් අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න ඕන ආණ්ඩු කරන්නේ නැත්නම් ඒ නිසා පාර්ලිමේන්තුවේ ඇතුලේ සම්මත කරගත හැකි නීතිමය ක්‍රියාමාර්ග ටික අපි ඒ සඳහා කර ගැනීම සඳහා උත්සාහයක් දරනවා ඒ වගේ විදේශිකයන්ගේ විදේශගත ශ්‍රී ලංකිකයන්ගේ ඡන්දායිතේ පිළිබඳ පාර්ලිමේන්තුවේ තේරීංකාර සභාවක් ඉල්ලා තිනවා ඉතින් අපි මේ තේරීංකාර සභාව අපි විසින්ම ඉල්ලනවා ආණ්ඩු කරන්නේ නැත්නම් අපි තේරීංකාර සභාවක් ඉල්ලනවා මේ පිළිබඳ පරීක්ෂාවට භාජනය කොට ඔවුන්ට ඡන්දායිතේ ලබා දීම සඳහා අවස්ථාවක් ලබා දෙන්න කියලා ඒ වගේම පනතක් කරා ඉදිකිරීම් ශේෂ්ත්‍රයේ ඉන්න සේවක සේවිකාවන්ට අර්ථසාධ කර මුදලක් ලබා දිය යුතු කියන පනතක් කරාම අලුත් නිවාස පනතරායක සම්මත වෙලා තිබෙනවා. එතකොට මේ පනතේ වගන්තිය ක්‍රියාත්මක විය යුතු තිබෙනවා. ඒතකොට දැන් මේකේ අපි උත්සාහ කරේ අන්න ඒක තමයි අපි අරමුණු උනේ මේ යමක් කරගත හැකිව තිබෙනත් ඒ වගේම ජනවාරි මාසේ 8 වෙනිදා සහ මේ අගෝස්තු මාසේ 17 වෙනි ජනවරමට අනුකූල වනත් योजना टीक ऐतुलात कर गए निम्न संधारतमाएं आपी वैदिम उत्साहयत देरुनी इतोटे
අරකට එක අපි එකඟයි. ඒ කියන්නේ අපිට වළක්වන්න බැරි වී ආර්ථිකය පිළිබඳ විවාදේ ඉස්සරහට එන එක. මොකද මේ මේකේ ආර්ථිකී ප්‍රධාන දේ බැලුවොත් එකක් බස්නාහිර සහ ඔය මෙගා සිටි කියන ව්‍යාපෘතිය ඊළඟට ඩිජිටල් ඇමතිකම ගත්තාම ඊළඟටම ජාත්‍යන්තර වෙළඳාම කියන ඇමතිකම මේ ඔක්කොගෙම යම් සංඥාවක් දීලා තියෙනවා ඔවුන්ගේ ඊළඟ ආර්ථික පෙළගැස්ම මොකද්ද කියන එක. ඒක කිසිසේත්ම ගමේ ජීවත් වෙන කුස්ක ගොවියාගේ ජීවිතේ නම් වාසිටන ආර්ථික සලස්ම බවට පත් වෙන්නේ නැහැ. ඒ මුහුදු රස්සාව කරන දීවරයාගේ තමන්ගේ ජීවන තත්ත්ව උසස් කරන ආර්ථික ප්‍රතිපත්තිය බවට පත් වෙන්නේ නැහැ. ඒක අපේ රටේ සුළු මධ්‍යපරමන කර්මාන්තකරුවන්ගේ කර්මාන්ත ඉස්සරහට ගෙන එන ආර්ථික ප්‍රතිපත්තිය බවට පත් වෙන්නේ නැහැ. ඒක උඩින් කෙරෙන ආර්ථික වෙනස්කම් ගණනාවකට අවශ්‍ය නිදකට තමයි නිර්මාණය කරලා තිබෙන්නේ. ඒ නිසා දැනටම වර්තමාන ආණ්ඩු විෂයන් බෙදා හැරීම හරහා පෙන්නුම් කරලා තිබෙනවා ඔවුන්ගේ ආර්ථික ගමන කුමක්ද කියන එක පිළිබඳ යම් සංඥාවක්. ඒ නිසා ආර්ථික පිළිබඳ අපිට අත්තරින්න බැරි සාකච්ඡාවක් කරන එක ඇත්ත. හැබැයි අපි මේ සාකච්ඡාව මේකට ඇතුළත් කර ගැනීමට උත්සාහ නොකර ඒක අපි හිතන එක තියෙන වෙන දේශපාලන තලයක කියලා. මොකද මේ අපිට තිබෙන්නේ ගොඩනැගුණු ආණ්ඩුව හරහා යම් කඩිනම් ප්‍රතිසංස්කරණ ටිකක් දිනා ගැනීම සඳහා කියන තලයේ ඉඳන් තමයි මේ යෝජනා විශ්ව පිළිබඳ අපි අවධානය යොමු කරේ. ඊළඟ උතුරේ ප්‍රශ්නේ ගත්තොත් ඒක ඇත්ත. ඒ කියන්නේ වඩාත් වේගෙන්ම යලිත් උතුරේ ප්‍රශ්නේ කේන්ද්‍ර කරගත්තු දේශපාලනයක් අපේ රටේ ඉස්සරහට පැන නගින්න ඉඩ තිබෙනවා. ජනවාරි මාසේ 8 වෙනිදා පරාජයට පත් කරන කණ්ඩායම තමන්ගේ ප්‍රධානම දේශපාලන කඳවුර සහ මතවාදය බවට පත් කරගත හැකිව තිබෙන්නේ උතුර කේන්ද්‍ර කරගනිමින් ගොඩනැගීමින් තිබෙන දේශපාලන ප්‍රවාහය ඒ සාකච්ඡාව තමන්ගේ ප්‍රධානම කේන්ද්‍රීය ප්‍රශ්න බවට පත් කර ගැනීම ඉඩ තිබෙනවා. ඒ නිසා කිසිසේත් මගහැර යන්න බැරි ඒ කිසිසේත් අත්තරන්න බැරි ප්‍රශ්නයක් හැටියට අපි දකිනවා. ඒක හරි. හැබැයි ඒ අතර තියෙන ගොඩක් වෙනස්කම් පිළිබඳව මතයන් පිළිබඳව විතර අපිට පුළුල් සාකච්ඡාවකට දොරටුවක් තමයි ඒක තිබෙන්නේ. ඒ නිසා අපි කිසිසේත්ම අපේක්ෂා කරේ නැහැ ඒ පිළිබඳව යෝජනාවක් මේකට ඇතුළත් කරගත යුතුයි කියලා. අපි වඩාත් වැඩියෙන් කල්පනා කරේ තමයි මේ නිශ්චිත මොහොතේදී මේ පවතින පාලනය හරහා ඇති කරගත්ත හැකි කඩිනම් ප්‍රතිසංස්කරණ ගන්නවා පිළිබඳව අදහසකට තමයි අපි ආවේ. එතකොට ඒ යෝජනා 20 තමයි මේ තිබෙන්නේ. මේ යෝජනා 20 ජනවාරි මාසේ 8 වෙනිදා ජනවරමට අනුරූපී අගෝස්තු මාසේ 17 වෙනිදා ජනවරටම අනුරූපී මේ යෝජනා 20 ක්‍රියාත්මක කර ගැනීම සඳහා ඌ මැදිහත් වීමක් අපේක්ෂාවෙන් තමයි. නැත්නම් ලියවිල්ලක් හැටියට ඉදිරිපත් කිරීමෙන් පමණක් නතර නොවි මේ සඳහා පුළුල් මහජන ව්‍යාපාරයක් ගොඩනැගීමේ අරමුණක් අපට තිබෙනවා. මොකද ඒ සඳහා මහජන මතයක් තිබෙනවා. ඒ සඳහා අපිට යාන්ත්‍රණයක් සමහර ඒවා මේ නීති ප්‍රතිසංස්කරණ ගොඩක් ඒවා පාර්ලිමේන්තුවත් එක්ක ගැට ගැහිලා තිබෙන්නේ. සැලකිතු ප්‍රමාණයක් මේකේ පාර්ලිමේන්තු ක්‍රියාවලියත් එක්ක ගැට ගැහිලා තිබෙන යෝජනා මාලාවක් මේකේ තිබෙන්නේ. ඒ වගේම ඒවා මහජනයාගේ ඉල්ලීම් බවට පත් වෙච්ච යෝජනා මාලාවක්. ඒ නිසා ප්‍රබල මහජන ව්‍යාපාරය ගොඩනැගීම අරමුණු කරගෙනම තමයි මේ යෝජනා 20 අපි ඉදිරියට ඉදිරිපත් කරලා තිබෙන්නේ. එනිසා අපි විශ්වාස කරනවා මේ යෝජනා 20 ජයග්‍රහණයෙන් කෙලවර කර ගැනීම සඳහා ප්‍රබල මහජන මතයක් ගොඩනැගිය හැකි වේවි කියලා. මොකද මා කියපු අර විශේෂ මේ පාර්ලිමේන්තුවේ තියෙන බල තුලනය, ඒ වගේම සමාජයේ තියෙන ප්‍රධාන මතයත් අපිට විශාල හිතකර තත්වයක් ඇති කරලා තිබෙනවා මේ සාර්ථක කර ගැනීම වෙනුවෙන්. ඉතින් අපිට තියෙන්නේ ඉස්සරහට තව කොහොමද අපි මේ ක්‍රියාමාර්ග තෝරන්නේ, කවද කොහොමද කතා බහ කරගන්නේ, තව කොහොමද මේකට සමාජ වෙත ගෙන යාම සඳහා අවස්ථා නිර්මාණය කරගන්නේ කියන වැඩසටහනක් අපි සකස් කරගත යුතු තිබෙනවා. ඒ වැඩසටහන හරහා මේ ජයග්‍රහණය කිරීමේ දිශාවට තල්ලු කරගැනීමේ අරමුණ තමයි අප සතුව තිබෙන්නේ. ඒ අරමුණ ජයග්‍රහණය කරගැනීම වෙනුවෙන් සියලු දෙනාට එකතු වෙන්න කියලා ආරාධනා කරමින් නතර වෙනවා. භූමි ස්තුතියි.